අපි මේ ඉන්නේ බුලතයෝදේ ඉදි කරපු සුන්දර සොරබොර ජලාශය ළඟ. නමුත් අපි ඇවිල්ලා ඉන්නේ සොරබොර ජලාශය ගැන කියන්න නෙමෙයි. අපිට ආරංචි වුණා මේ ළඟ සොරබොර ජලාශයට එන පාරේ බොහොම ලස්සන ඕකිඩ් වගාවක් තියෙනවා කියලා. එහෙනම් අපි යමු ඒ ඕකිඩ් වගාව බලන්න. අපි නැවත හමු ඒ රහස මොකද්ද කියලා ලාගර් බියර් එක මේ පැල හිටවල බොන්න නෙමෙයි බොන්න වගාවට. එතකොට මේ මල්ලෙන්න මොනවා හරි රහස් පොහොරක් මොනවා හරි තියෙනවද? ආයිබෝවන්. සාදරයෙන් පිළිගන්නවා SL Flowers YouTube channel එකට. අපි අද ඇවිල්ලා තියෙන්නේ බොහොම ලස්සන ඕකිඩ් වගාවක් බලන්න. මේ ඕකිඩ් වගාවේ හිමිකරු වෙන්නේ විජේරත්න මහත්තයා. අපි විජේරත්න මහත්තයා සාදරයෙන් පිළිගන්නවා ආයිබෝවන් කියලා. ආයිබෝවන් විජේරත්න මහත්තයා. ඇත්තටම බොහොම ලස්සනයි මේ ඕකිඩ් වගාව. බොහොම ලස්සනට මල් පිපිලා තියෙනවා. කොහොමද මේ වගේ ලස්සනට වගාව නඩත්තු කරගෙන යන්නේ? හැමදාම වගේ පැය භාගයක විතර වැඩක් තියෙන උදේ කරන්න. වතුර හරි පොහොර හරි එහෙම උදේට එහෙම ගැලපෙන අපි මේ යන සිස්ටම් එකක් තියෙන ඒ විදිහටම යන්න ඕනේ. ඒ ටික තමයි දිනපතා කරන්න ඕනේ. ඊට පස්සේ ඉතින් දැන් එහා පැත්තේ වට අවුරුදු එකමාරක් විතර යන මල් ටිකට මේ ටිකට දැන් මාස 8ක් විතර වෙනවා. ඒ ටික විදිහට නඩත්තු වුණාන් පස්සේ ඉතින් අප හොඳ මලක් ගන්න පුළුවන් නේද? අපි දැක්කා මේ ඕකිඩ් වගාවේ ඇවිදිනකොට බොහොම ලස්සන මල් වර්ග විශාල සංඛ්‍යාවක් තියෙනවා. ඒ කියන්නේ 42ක්. මේ ඇත්තටම මල් වර්ග 42ක් තියෙනවා. මෙතන ඩෙන්ඩ්‍රෝබියම් තියෙනවා, කැට්ලියා තියෙනවා, වැන්ඩා තියෙනවා, ඒ වගේම කැන්ඩියන්ඩාස් එහෙම නැත්නම් අපි කියන්නේ ඔන්සීඩියම් එක තියෙනවා. අපි බලමු එකින් එක කොහොමද මේ වගාව කරගෙන යන්නේ කියලා. මගේ අතේ දැන් තියෙන්නේ මේ මල් වගාවෙන් තිබ්බ එක මල් පැලයක් මම ගත්තා. අපි විජේරත්න මහත්තයාගෙන් අහමු කොහොමද මොනවද මේකේ දාලා තියෙන මාධ්‍ය කියලා. මොනවද විජේරත්න මහත්තයා මේකේ අඩියෙම තියෙන මැටල් ටිකක්. මැටල් ටිකක් දාලා ඒව අරස මේ මල් පෝච්චි සම්බරතාවය අරස කරගෙන තමයි එක දාන්නේ. ඊට පස්සේ පොල්ලෙලි අරගෙන පොල්ලෙලි මේ 13ක් විතර පෙඟෙන්න තියලා ඉවරලා තලලා ඒක මේ හයිඩ්‍රජන් පෙරොක්සයිඩ් දාලා ඉවරලා ඒ අනුව පදම් කරගත්ත පොල්ලෙල්ල තලනවා. තල්ල වෙරලා මේ පැලේ මැදට තියලා ඉවරලා රබර් බෑන්ඩ් එකකින් හිර කරලා ඉවරලා මැදට තියලා ඉවරලා පොල්ලෙලි වලින් හිර කරනවා. වෙන මොකුත් මාධ්‍යයක් නැහැ. පොල්ලෙලි විතරයි තියෙන්නේ. පොල්ලෙලි විතරයි තියෙන්නේ. අපි අලුත් කතාවක් ඇහුවා හයිඩ්‍රජන් පෙරොක්සයිඩ්. මොකද්ද විජේරත්න මහත්තයා? හයිඩ්‍රජන් පෙරොක්සයිඩ් දාන්නේ අර පොල්ලෙල්ලේ තියෙන විස බීජ ගතිය නැති වෙන්නයි මේ දිලියට යනවා ඒක නැති වෙන්නයි. ඊට පස්සේ පොල්ලෙල්ලේ කහට් ටික යව ගන්නයි. ඒක පොල්ලෙල්ල කපල වෙරලා පොල්ලෙල්ල සාමාන්‍ය දිගු පොල්ලෙල්ලක් අරගෙන අඟ 3ක විතර පල්ලට එක අරගෙන ඒක තුන දෙපැත්තෙන් කපලා දාලා ඒක කාලේ තුනට කපනවා. තුනට කපලා වෙරලා දවසක් පෙඟෙන්න දානවා. බැරල් එකකට. බැරල් එක කියන්නේ මේ අර වතුර ජලය ලීටර් 200ක් විතර අවගෙන ඒක දාලා වෙරලා මේ දවසක් පෙඟෙන්න තියලා වෙරලා ඊට පස්සේ හයිඩ්‍රජන් පෙරොක්සයිඩ් එක ලීටරයක් දානවා. ජලය ලීටර් 200කට. ඊට පස්සේ ඒක දවස් 3ක් පෙඟෙන්න ආපහු තියෙනවා. ඒකත් එක්ක ඊට පස්සේ අර පහට ගතිය ගිහින් වෙරලා මේ අර පොල්ලෙල සුදු පාට වෙනවා. ඊට පස්සේ ඒක අරගෙන අපි තලනවා. ඒක තල්ලුවේ සාමාන්‍ය අතේ මේ මෙලෙක් වෙන ගානට වගේ තල්ල වෙරලා ඊට පස්සේ පැලේ මැද්දට තියලා වෙරලා රබර් බෑන්ඩ් එකක් දාලා මේ පැලේ හොඳට හිර කරනවා. ඒකල්ල මැද්දේ තියලා වෙරලා තමයි පොල්ලෙල වලින් හිර කරලා තියෙන්නේ. අඩියට මැටල් ටිකක් දානවා මේ අර මේකේ තිබ්බ පොච්චි සම්වර්ධතාවය ආරම්භ කරගන්න. දැන් වගාව පටන් ගන්න කොච්චර කාලද විජේරත්න මහත්තයා? 2020 දෙසැම්බර් මාසෙ තමයි පටන් ගත්තේ. අපි මෙතුමත් එක්ක කතා කරද්දී අපිට කියපු දෙයක් තමයි මේක කොරෝනා පටන් ගත්තයින් පස්සේ ගෙදර ඉන්න කාලේ පටන් ගත්ත ව්‍යාපාරයක්. අපි අහලා තිබ්බේ මීට කලින් අපි අහලා තිබ්බේ කොරෝනා ව්‍යාප්තියත් එක්ක එහෙම නැත්නම් රට ලොක්ඩවුන් කරයින් පස්සේ මල් වගාව අතාරින්න උනා කියලා ගොඩක් අයට. නමුත් මෙතුමා එහෙම නෙමෙයි. ඒකේ අනිත් පැත්ත කරලා තියෙන්නේ. කොරෝනා කාලේ තමයි පටන් ගන්න තියෙන්නේ. අපි මෙතුමත් එක්ක කතා කරනකොට ඒ කාලෙත් හොඳ ආදායමක් ලැබුවා කියලා. ඒ කියන්නේ මල් පිපුණට පස්සේ හොඳ ආදායමක් ලබන්න පුළුවන් වුණා කියලා මෙතුමා අපිත් එක්ක කිව්වා. එහෙම නේද විජේරත්න? ඔව්. දැන් මම පටන් ගත්ත මම තනතුර මේ ගුරු උපදේශ කෙනෙක්. මේ ඉතින් මයින් කලාපේ අර කොරෝනා කාලේ COVID-19 හැදුනන් පස්සේ අර අවුරුද්දක් එක දිගට වැහුණානේ පාසක්. ඒ කාලේ මට කරගන්න දෙයක් තිබුණා. කියන්නේ වෙන ව්‍යාපාර කරන්න දෙයක් තිබුණා නැහැ. ගෙදර ඉන්න මුලා තිබුණා. ඊට පස්සේ මගේ ගෝලයක් කරා තමයි මේ පැල ගෙනලා තායිලන්තේ පැල ගෙනලා විරලා මේ වැඩේ පටන් ගත්තේ. අනිත් එක මේ වෙන වගාව අනිත් වෙන මෙහි කොහෙවත් නැති වගාව මට කරගන්නත් ඕනකමක් තිබුණා.
විජයරත්න මහත්තයා මගේ අතේ තියෙන ඔන්සීඩියම් පැලයක් බොහොම ලස්සනයි. මේ ගැන කිව්වොත් මේක මේ ගිය සැප්තැම්බර් මාසෙ තමයි මේක හිටුවේ. ගිය සැප්තැම්බර් මාසෙ තමයි පැලගෙනලා මේක හිටවන්නේ. දැන් මාස ඒකට පොඩි ගාණක් වෙන්නේ. මේ ලස්සන මල් වර්ග මෙතන මට මේ වර්ගයේ තියෙන පැල වර්ග 10ක් විතර. මේ දැන් තමයි මල් පිපෙන්න පටන් ගන්න. මේ පිපුණ දෙවෙනි තුන්වෙනි මල් වගේ. කලින් සතු පාට වුණු මල පිපුණා. ඒ වුණා තාම මේක ගහ පොඩි පැලයක් තාම හැදිලා නැහැ හොඳට. ගහ හැදුනන් පස්සේ මේ මල අඩි 3ක් විතර උසට තියෙන මල. මේ ලස්සනට තියෙනවා. අඩි 3ක් විතර උසට පෙනුමක තියෙනවා. ඒ කියන්නේ කාට හරි මේක මිලදී ගත්තොතින් ගෙදර ගියාට පස්සේ මීටත් වඩා ලොකු මල් පිනිත්තක් ගන්න පුළුවන්. ඔබතුමා ළඟ එතකොට විකුණන්න තියෙන්නේ මේ මොන වර්ගද? ඔන්සීඩියම් දැන්ට තියෙනවා. ඊට පස්සේ මේ ඩෙන්ඩ්‍රෝබියම් තියෙනවා. ඒ වර්ග දෙක තමයි කැටලිය තාම මල් පිපුන්නේ නැහැ. කැටලිය වර්ගයක් තියෙනවා. ඒක තාම මල් පිපුන්නේ නැහැ. ඩෙන්ඩ්‍රෝබියම් නම් ගොඩක් 42ක් තියෙනවා පාට ඩෙන්ඩ්‍රෝබියම්. කැටලියක් තව ටික කාලෙකින් ගන්න පුළුවන්. කැටලියක් තව අවුරුද්දක විතර ගන්න පුළුවන්. ඒක සාමාන්‍ය අවුරුද්දක් විතර යනවා පිපෙන්න. තාම අවුරුද්දක ගියේ නැති නිසා තාම නැහැ. මේවා නම් දැන් මල් එක දෙක පිපෙන්න පටන් ගන්නවා. මේ ඕකිඩ් පැල සිටවල තියෙන්නේ කුඩා ප්ලාස්ටික් බඳුනක. එතකොට අපි විජේරත්න මහත්තයාගෙන් අහලා බලමු මේ වගේ බඳුනක් අපි ගෙදර ගෙනිච්චොතින් මේක කොහොමද අපි ගෙදරදි තියාගන්නේ? මේ බඳුනෙම තියාගන්න පුළුවන්ද? එහෙම නැත්නම් වෙනත් බඳුනකට මාරු කරන්න පුළුවන්ද? මේ දෙත් අපි විජේරත්න මහත්තයාගෙන් අහලා බලමු. මේ මල් පෝච්චිය දැන් මේ ගේ ඇතුලේ තියාගන්න පුළුවන්. ගේ ඇතුලේ තියනවනම් දවස් දෙකකින් විතර ආපහු එළියට මාරු කරන්න ඕනේ. මේක මේ විදිහටම තියලා විරලා වටේට මුල්ලාවට කමන්නේ. ගොඩක් වෙලා මේ පරිසරයෙන් තමයි මේක වුවමනා කරන පෝෂ්‍ය පදාර්ථ ලබා ගන්න. ඊට පස්සේ දැන් මේක අපිට දැන් වෙනස් කරගන්න ඕන නම් ලොකු මේ වගේ දැල් කූඩයකටම ලොකු කූඩයකට මේ මල් වර්ග කීපයක් එකට තියලා විරලා මේ ඔක්කොම එකට දාන්න පුළුවන් මේ මල් කූටය ඇතුළට. ඒකට වර්ග අපිට කීපයක්ම ඇතුළේ තියෙන විදිහට පේනවා. මේක ලොකු පෝච්චි එකකට දාගන්න පුළුවන් මේවා. එතකොට මේ පැලේ මේ පෝච්චියෙන් ගලවලා ඉවරලා මේ ගලවන්න පුළුවන් මේ පෝච්චි පල්ලෙහාට ඇද්දන් පස්සේ මේක ගැලවෙලා එනවා. ඒතර මේ කූඩි මෙහෙම ගන්න පුළුවන්. මම පෙන්නන්නම්. මෙන්න මේ විදිහට. කූඩෙන් මේක වෙන් කර ගන්න පුළුවන්. මේ විදිහට කූඩෙන් වෙන් කරගත්තන් පස්සේ දැන් මේ වගේවා මේ 3ක් 4ක් ලොකු පෝච්චි එක තියන්න පුළුවන්. ලොකු පෝච්චි එක තියලා ඉවරලා ඒක ගේ ඇතුළේ එළියට මාරු කරන්න පුළුවන්. ගේ ඇතුළෙන් තියන්න පුළුවන්. ඕන විදිහට Tamanට පරිහරණය කර ගන්න පුළුවන්. හැබැයි දින 3කට විතර වතුර දාන්න ඕනේ. දින 3 සැරයක් විතර වතුර දාන්න ඕනේ. ක්ලෝරින් වතුර දානවා නම් ඒක අපි එළිය දවස් 2ක් විතර වතුර ඕපන් එක කියන්නේ විවෘතව තියලා ඉවරලා ඊට පස්සේ ඒ වතුර තමයි අපි දාන්නේ. එහෙම නැත්නම් ගලාගෙන යන වතුර දාන්න පුළුවන්. වඩා හොඳයි. කුඹුරකින් පහත් වෙන වතුර එහෙම දානවා නම් ඊටත් වඩා හොඳයි. ඒකට අර මේ පැලේ ඉක්මනට සාරවත්ව වැඩිම සිද්ධ වෙනවා. ගලාගෙන යන වතුර තමයි අපි ගොඩක් වෙලාවට දාන්න කියන්නේ. ක්ලෝරින් වතුර දාන්නේ එතන අපි අනුබල දෙන්නේ නැහැ. මේ වතුර නැත්තම් නම් ඉතින් අපිට සමහර නාගරික ප්‍රදේශවල ක්ලෝරින් වතුර දාන්න වෙනවා. එහෙම වුණොත් තමයි අපි අර විවෘත වාජනික තියලා විරලා ඒක දාන්නේ. අපි ලස්සන වගාවක් දැක්කා, මල් වගාවක්. එතකොට මේ වීඩියෝ එක බලන කෙනෙකුට ආස හිතෙන්න පුළුවන් මේ වගේ මල් පැල ටිකක් මිලදී ගන්න. එහෙම වුණොත් ඔබතුමාගේ කොහොමද මිලදී ගන්නව නම් කොහෙද මේ ප්‍රදේශය? එහෙම නැත්නම් ඇඩ්‍රස් එක ඊට පස්සේ මෙතුමා සම්බන්ධ කරගන්න පුළුවන් දුරකථන අංකයක් අපි මෙතුමගෙන්ම අහලා බලමු. මේ මල් වගාව තියෙන්නේ මහියංගනේ. මහියංගනේ සොරබුර කෝරුප්ප කියන ප්‍රදේශය තමයි තියෙන්නේ. කාමසේක වසම කෝරුප්ප. මේ ලිපිණිය ගත්තොත් එහෙම දමික WNM විජේරත්න දමික කෝරුප්ප මහියංගන. මම සම්බන්ධ කරගන්න පුළුවන් ටෙලිෆෝන් අංකය කිව්වොත් එහෙම 071 17 14 908. වගාව බිම තියෙන්නේ සොරබුර ප්‍රදේශෙමයි. ඒක මේ හොඳ වගාවක් විදිහට මට ඉතින් දැනෙනවා. ඉතින් ගොඩක් දෙනෙක් හොඳ වගාවක් කියලා කියනවා. ඉතින් මේ වගාව කියන්නේ මම අත්දැකීම් කියන්නේ අඩුයි මේ වගාවත් එක්ක. දැන් අවුරුද්දයක් විතර තමයි සම්බන්ධ වෙලා තින්නේ. සමහර වෙලට මේ දැන් ගොඩක් දෙනෙක් කියන කතාව තමයි මේ ප්‍රදේශෙට මේ භෝගී මේ වගාවට මේ මල් වර්ගයේ ගොඩක්ම ගැලපෙනවා කියන එක. කියන්නේ වෙනත් ප්‍රදේශයක සංසන්දනය කිරීමේදී සාර්ථක වගාවක් කියලා හැම කෙනාම කියන දේ තමයි ඒක. කියන්නේ වගාව කරන අයගෙන් අහන දේ තමයි ඒක. මහියංගනේ ඉඳලා කෙනෙක් එනවා නම් කොහොමද මහත් වෙන්නේ? මහියංගනට ඇවිල්ලා සොරබුර වැවපාරේ කිලෝමීටරයක් ඇවිල්ලා එතනින් වම් අත පැත්තට තියෙන කොන්ක්‍රීට් ට්‍රාන්ස්ෆෝමරයක් හැම ට්‍රාන්ස්ෆෝමර් ළඟින් වම් අත පැත්තට තියෙන පාර දිගේම ආවම ඇල ළඟ තියෙන ගෙදර. විජේරත්න මහත්තයා මොනවද කොහොමද පොහොර එහෙම පාවිච්චි කරන්නේ? මොන වගේ පොහොරද? දැනටම පාවිච්චි කරන්නේ මේ ඔස්මෝ කෝට් එක දාන එන් එක දාන පැල හැදෙන කාලේ වැඩෙන කාලේ. ඊට පස්සේ මල් පිපෙන්න මාස 4ක් විතර ගියාන් පස්සේ අපි දානවා මේ ඔස්මෝ කෝට් එක. ඒ හරිනම් පස්සේ අපි දානවා ඇල්බර්ට් සොලියුෂන්. ඊට පස්සේ 20 52යි 10 ඒ වගේ පොහොර වර්ග භාවිතා කිරීමක් කරනවා. ඊට පස්සේ කොක් මාස්ටර් කියන පොහොර වර්ග භාවිතා කරනවා. ඒක කොහොම සතියකට සැරයක් විතර සාමාන්‍යයෙන් දානවා. ඒක ගොඩක් වෙලා දියර පොහොරක් විදිහට තමයි තියෙන්නේ. අර
ඔස්මෝ කොට හරනවා. දියර පොහොර ඔබතුමාගේ ඉරිගේෂන් සිස්ටම් එකෙන්ද දාන්නේ එහෙම නැත්නම් වෙනම ස්ප්‍රේ දැන් කරනවද? මම සාමාන්‍ය විදිහට බෙහෙත් ටැංකියකට යොදාගෙන ඒ විදිහෙන් තමයි දාන්නේ. මේ මට එහෙම ලොකුවට කරගන්න තරම් කියන්නේ මේකේ පැල ප්‍රමාණය මදි එහෙම. ඒක නිසා සාමාන්‍ය ටැංකියකට දාලා විලා සාමාන්‍ය ටැංකියකින් තමයි භාවිත කරන්නේ. එතකොට දැන් ඇල්බර්ට් සොලියුෂන් එක දානවා නම් සාමාන්‍ය කොච්චර කාලෙකින්ද මේ? සාමාන්‍ය සතියෙන් සතියට එහෙම සතියක සැරයක් දානවා. හැම සතියෙම ඇල්බර්ට් සොලියුෂන්. එතකොට ඊළඟට මාරු කරනකොට දැන් කේ පොල්කෝ වගේ එතකොට දැන් මේ මැද්දට අනිත් ඒවාත් මාරු වෙනවා. ඒ කියන්නේ ඒක සතියකින් ඊට පස්සේ අනිත් එකට සතියක් මේ මැද්දේ සති දවස් ටිකේ මැද්දේ මාරු වෙන්න පුළුවන්. ඊට අමතරව ඔස්මෝකෝට් කැට පොහොර භාවිත කරනවා. ඒ හැරෙනවා කුමිනාශක භාවිත කරනවා බොහොම අඩුවෙන් මම භාවිත කරන්නේ. කුමිනාශක නම් අපිට එහෙම දැනුන්නේ නැහැ. එහෙම ඉල්ලයක් තියෙන බවක් එහෙම දැනුන්නේ නැහැ. දිවිනාශක මාසික සැරයක් භාවිත කරනවා. මේ එච්චර තමයි විශේෂ දෙයක් භාවිත කරන්නේ. අර පැල හැදෙන කාලෙදි තව අපි භාවිත කරනවා අර මේ ලාගර්කේ බියර් එක. ඒක සාමාන්‍යයෙන් පැල හැදෙන්න පැලේ සාමාන්‍ය මාස 4ක් විතර භාවිත කරනවා. සත්‍යයකට සැරයකට භාවිත කරනවා. මිලි 750ක් ජල ලීටර් 16කට දාලා විරලා සාමාන්‍ය සතියක සැරයකට යොදා ගන්නවා. එතකොට මේ පැලේ මේ සාරවත් ගතිය වැඩි වෙන පාට වැඩි වීමක් වෙනවා. පැලේ ඉක්මනට වර්ධනය වීමක් වෙනවා. ඒක අපි අර පොඩි කාලේ තමයි අපි ඒක කරන්නේ. මල් පිපෙන කාලේ ඒක අපි කරන්නේ නැහැ. ඇත්තටම මේ වගාවක් කරන කෙනෙක් සාමාන්‍යයෙන් තමන්ගේ රහස් කියන්නේ නැහැ. නමුත් මෙතුමා රහසක් අපිට කිව්වා. පැල කාලෙදී මේක මමත් අහලා තිබ්බේ නෑ ඇත්තටම. මට කවුරුත් කියලා තිබ්බෙත් නෑ. ඒ කියන්නේ වගාවල් කරන අයත් එක්ක අපි සම්බන්ධ වෙනවා කතා කරනවා. නමුත් එයාලා කියපුත් නැති අලුත්ම රහසක් හම්බුණා. අපි නැවත හමු ඒ රහස මොකද්ද කියලා. ලාගර් බියර් එක මේ පැල හිටවල බොන්න නෙමෙයි බොන්න වගාවට සතියකින් සත්‍යයක් විතර හිටවල සත්‍යයක් විතර ගියන් පස්සේ මේ පැලේට මිලි 750ක් බියර් ටින් එක අපි ජල ලීටර් 16කට එකතු කර ගන්නවා. ඒකල වෙරලා මේ වගාවට හොඳට මේ පැලේ හොඳට තෙමෙන විදිහට වතර වැක්කලා යන විදිහට හොඳට අපි සතියට සැරයක් අපි යොදනවා. එතකොට පැලේ ඉක්මනට අර පොහොර ගතියත් එක්ක හරි කොහොම හරි පැලේ වර්ධන වේගය වැඩි වෙනවා. එතකොට මේ අපිට අර කෙටි කාලයක් තුළදී හොඳ පැලයක් මේ කියන්නේ පෙනුමෙන් හොඳ පැලයක් අපිට ලබා ගන්න පුළුවන්. සාර්ථක පැලයක් කියලා හිතනවා. එහෙම නැති වුණොත් එහෙම අපිට මේ මට්ටමට ගන්න බෑ පැලයක් නෙමෙයි. යාර පොහොර උරණ ප්‍රමාණය වැඩි වෙනවද එහෙම ඒක දන්නේ නැහැ විද්‍යාත්මක පැත්ත දන්නේ නැහැ මම. ඒක මම දැන් කොහොම හරි මේ පැලවට ඒක කරලා තියෙනවා. කියන මාස 4ක් විතර වෙනකන් විතර ඒක කරන්නේ. එතකොට මේ මල්ලෙන්න මොනවා හරි රහස් පොහොරක් මොනවා හරි තියෙනවද? මල්ලෙන් නම් එහෙම රහස් පොහොරක් නැහැ. මේ සාමාන්‍ය මාස 6න් විතර මල් පිපෙන්න පටන් ගන්නවා. ඒ අර ඔස්මෝකෝට් කේක් දැම්මන් පස්සේ තමයි ඒක අර 20 ඒකත් එක්කම මල් පිපෙන්න ප්‍රමාණය වැඩි වීමක් වෙනවා. ඒ හැරෙන්න නම් විශේෂ දෙයක් කරන්නේ නැහැ මල් පිපෙන්න නම්. වතුර ටික හොඳට පාලනය කරගත්තා නම් අපට අවුලක් නැහැ. සාමාන්‍ය මේ එකට මේ වතුර අපි මේ ඇඟිල්ල මෙහෙම ගහලා බැලුවම තෙත ගතිය තියෙන අපි වතුර දාන්නේ නැහැ. එහෙම නැත්නම් සාමාන්‍ය වතුර දවස් 3ක විතර සැරයක් අපි වතුර දානවා. දිනපතා වතුර දාන්නෙත් නැහැ. දිනපතා වතුර දාන්නේ. වතුර දාන්නේ උදේ වරු විතර හවස වරු වතුර දාන්නේ නැහැ. මේ හවස වරු වතුර දැම්ම පස්සේ මේ ගොට්ටේට වතුර හිටන් පස්සේ මේ පැලේ කුණු වෙන්න බලනවා. ඒක නිසා උදේ වරු තමයි අපි දාන්නේ. ඒතර වාෂ්පීකරණයෙන් අර මේ ඒ ටික හිතන තියෙන්නේ නැහැ, හැදෙන්නේ නැහැ. ඊට පස්සේ පැලේ ඒක බාධාක් වෙන්නේ නැහැ. ඇත්තටම මේ වගේ වගාවක් කරනවා කියන්නේ දරුවෙක් බලා ගන්නව වැඩක්. මෙතුමා ඒක බොහොම සාරවත්ව බොහොම ලස්සනට කරලා තියෙනවා. ඒක අපිට මේ වගාවට ආපු ගමන්ම තේරෙනවා. ඒ කියන්නේ බොහොම ලස්සනට හැම තැනම මල් පිපිලා හැම ගහකම වගේ මල් පිපිලා බොහොම ලස්සනට තියෙනවා. මේ වගාවට ආදරෙන් රැක බලා ගන්නවා නම් අනිවාර්යෙන් වගාවත් අපිට එයාලා මල් පිපිලා අපිට ඒ උපකාරය කරනවා. මේ අනිත් එක තමයි මේ සාමාන්‍ය උදේ 9ට වගේ ඉස්සෙල්ලා මේ සියල්ල කරලා තියෙනවා ඉවර කරන්න. හවස් වලට සාමාන්‍ය මේකේ මේ නඩත්තු කටයුතු කියන්නේ මේ පොහොරේ දීමක් කරන්නේ නැහැ. වතුර දැමීමත් පොහොර දැම්ම සියල්ල උදේ 8 වගේ ඉස්සෙල්ලා කරනවා. මේ ඒ සියල්ල කරන්න පුළුවන් පැල 3500ක් 4000ක් විතර දෙනවා. ඒකට පැය භාගයක් දෙනකොට අපිට ඒ ටික ඉවර කරන්න පුළුවන්. උදේම ටික නැගිටින එක තමයි තියෙන්නේ. විජේරත්න මහත්තයා මෙතන තියෙනවා මල් පොහොට්ටුවක් එන ඕකිඩ් පැලයක් සාමාන්‍යයෙන් මේ වගේ එකක් පිපෙන්න කොච්චර කාලයක් වගේ යනවද? සාමාන්‍ය කිනිත්ත ඇවිල්ලා සති 3ක් විතර යනකම් එක දිගට පිපෙනවා. 3ක් 4ක් වගේ. ඒ කිනිත්ත ප්‍රමාණය අනුව දිගේ ප්‍රමාණය අනුව තමයි තියෙන්නේ. ඊට පස්සේ මල පිපිලා මාස 3ක් විතර තියෙනවා. මම හොඳට නඩත්තු කරලා මාස 3ක් විතර යනකොට නැත්නම් මාස 2කමාරකට අපිට හොඳටම තියාගන්න පුළුවන්කම තියෙනවා. විජේරත්න මහත්තයා ළඟ වැන්ඩ පැල කීපයකුත් තියෙනව නේද? ඔව් වැන්ඩ පැල කීපයක් තියෙනවා. වැන්ඩ මේ ලොකු සාර්ථකත්වයක් නම් මහියංගනේට අපි මම දකින්නේ නැහැ. ඒකට මේ වායුගෝලී තෙතමනේ මම හිතන්නේ ලොකුට බලපානවා. අර මුල්ලෙලින්ම සියලු දේවල් මේ කියන්නේ පෝෂක පදාර්ථ ලබා ගන්න සවෙන්න ඇති. ඒ වුණාට මේ සාමාන්‍ය වැහි කියන්නේ නොවැම්බර් මාසයෙන් පස්සේ මේ
මේ මාස වෙනකම් වගේ පැලේ වර්ධන හොඳටම තියෙනවා. ඒ කාලේට මල් හොඳට තියෙනවා. අනිත් කාලේට තමයි ටිකක් නඩත්තු කරගන්න ටිකක් අමාරු තියෙනවා. අර වායුගෝල තෙතමනියක් මම හිතන විදිහට වායුගෝල තෙතමනිය බොහොම අඩු මට්ටමක තියෙන නිසා වෙන්නේ නැති කියලා මම හිතනවා. විජේරත්න මහත්තයා මේ වගේ වගාවක් අලුතෙන් පටන් ගන්න කෙනෙක් හිතුවතින් සාමාන්‍යයෙන් දැන් අද කාලේ වගේ වියදමක් අපිට හිතා ගන්න බෑ. නමුත් ඔබතුමා පටන් ගන්න තියෙන මීට අවුරුද්දකට එකමාරකට විතර කලින් ඒ කාලේ සාමාන්‍යයෙන් වියදම කීයක් විතර වගේ ගියද? මම මේක හදන්න පටන් ගත්තේ 2020 දෙසැම්බර් මාසේ. මට මේ දෙසැම්බර් මාසේ ඒ වෙනකොට පටන් ගන්නකොට මට මේ බටවලට ගියා මට හරියන රුපියල් ලක්ෂයක් ගියා. ඊට පස්සේ උඩ පොලිතින් එකටයි මේ දැලටයි මට ගිහින් තිබුණා 80000ක් විතර. වැඩ කුලික් කොහොමද 40000ක් විතර ගිහින් දුණා. කොහොම හරි ওই ටික තමයි මට වියදමකට විදිහට ගියේ. අනිත් ටික නම් ආයෙ වියදමක් නැහැ ඉතින්. ඔය ටික තමයි කියන්නේ. ඔබතුමා පැල ගෙන්නන කෙනෙක්ගෙන් මිලදී ගත්තා. මම පැල ගෙන්නන කෙනෙක්ගෙන් තමයි මිලදී ගත්තේ. මගේ මත් එක මම ගුරුවරයෙක්. මම ගිරන්ත කොටි වැඩ ඉස්කෝලේ වැඩ කරන කාලේ මේ මගේ ඉගෙන ගත්ත ළමයෙක් තමයි දැන් මේ පැලගේ ඉන්නේ. මේ ගම්බහ ප්‍රදේශයේ ඉන්නේ. ඒ ළමයා තමයි මේ මට මේ දෙයට යොමු කිරීමක් කරේ. මහියංගන ප්‍රදේශයේ සොරබර ප්‍රදේශයට ඔබ විනෝද චාරිකාවක් ආවොතින් අමතක නොකර පැමිණෙන්න. මේ සොරබර වැවට ජලාශයට යන්න තියෙන පාරේ බොහොම ළඟ තියෙන්නේ මේ ඕකිඩ් වගාව. එහෙමනොත් ඔබටත් පුළුවන් මේ වගේ ලස්සන මල් පැලයක් මිලදී අරගෙන යන්න විජේරත්න මහත්තයාගෙන්. ඒ වගේම මතක් කරනවා මේ වගේ වීඩියෝ තව තවත් ඉදිරියට අරන් එන්න අපිව ශක්තිමත් කරන්න. අපේ YouTube channel එක subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න. නැවත මේ වගේ වටිනා වීඩියෝ එකක් අරගෙන එනතෙක් සමුගන්නවා. එහෙනම් විජේරත්න මහත්තයා අපිට මේ වීඩියෝ එක කරන්න අවස්ථාව ලබා දුන්නට බොහොමත්ම ස්තුතියි. අයිබෝන්. නැවත මේ වගේ වීඩියෝ එකකින් හමු වෙන තෙක් ඔබට සුබ දවසක්.